Hello and welcome everyone. අපේ rainbow students ලා ඉතින් TangalleZone students ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ අලුත්ම වීඩියෝ එකට. ඒකට මේ වීඩියෝ සීරීස් එකෙන් අපි අරගෙන එන්නේ මේක native language එක. ඒ කියනවාට ගොඩක් students ලා සිංහල medium students ලා ඉන්න නිසා සිංහලෙන් යම්කිසි දෙයක් පැහැදිලි කරත් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක අපි mix medium එකෙන් අරගෙන ඉන්නේ. මොකද අපිට campus එකේ අපි lectures කරද්දී ඒ campus එකේ තියෙන standard වල විදියට අපිට English medium අපිට lectures පිළිව කරන්නට අපිට ගොඩක් ස්ටුඩන්ට්ස් ලගෙන් රික්වෙස්ට් එකක් තිබුණා ඒ දේවල් පහසුවෙන් තේරුම් ගන්න සමරයිස් වීඩියෝ එකක් විදියට මික්ස් මීඩියම් එකෙන් එහෙම නැත්නම් නේටිව් ලැන්ග්වේජ් එකත් එක්ක මික්ස් කරලා වීඩියෝ එකක් රිලීස් කරන්න කියලා. ඒකට යාට ගොඩක් ලේසියෙන් මේ ලෙසන්ස් තේරුම් ගන්න පුළුවන්. ස්පෙෂලි ප්‍රෝග්‍රෑමින් වගේම ගත්තොත් ඒත් එකම non IT ස්ටුඩන්ට්ස් ලා ගත්තොත් එයාලා IT වලට අලුත් නිසා යාට ගොඩක් දේවල් පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් කියලා. ඒක නිසා අපි ඒ රික්වෙස්ට් එකට රිප්ලයි එකක් විදියට තමයි මේ වීඩියෝ සීරීස් එක අරගෙන ඉන්නේ. ඒකට ඔයාලට මේකෙදි ස්පෙෂලි ඔයාලට අදාළ නෝට්ස් සමහරලාට අපි හිතමු ඔයාලගේ Moodle එකේ ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් එහෙම නැත්නම් ඊට වඩා අලුත් අප්ඩේටඩ් දෙයක් ඔයාලට ඉගෙන ගන්න ඕනේ නම් මොකද අපේ ටීම් එක ගත්තත් අපේ මාස්ටර් ඩිග්‍රී ක්වොලිෆයිඩ් ඒත් එක්කම ප්‍රොෆෙෂනලි එක්ස්පර්ට් ටීම් එකක් අපේ ඉන්නේ. ඒකට ඔයාලට අපේ ටීම් එක through ක්‍රියේට් කරන නෝට්ස් ඔක්කොම හැම දෙයක්ම සියලුම නෝට්ස් මෙන්න මේ TangalleZone.com කියන ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගිහලා මේක මේ এডুকেෂන් කියන ලින්ක් එකට ගියොත් ඔයාලට මේ දේවල් රිෆර් කරන්න පුළුවන්. ඒකට ඔයාලට ඕනි නම් මේක බලාගෙන ඔයාලගේම නෝට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා ඔයාලට ඕනි ආටිකල්ස්. දැන් මෙතන අපිට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ආටිකල්ස් දෙකක් බලා ගන්න පුළුවන්. එකක් Introduction to C# Programming කියන එක. C# Programming වල introduction එක ඔයාලගේ first semester එකේ තිබුණු subject එකක්. ඒත් එකම Java Programming Introduction එක second semester එකේ තියෙන Fundamental of Programming කියන subject එකේ Java Programming lesson එක. මේකේ ඔයාලට ඕනි notes ටික මේ link එක click කරලා මේ දේවල් ඔයාලට lecture එකේදී වගේම note down කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Word document එකක් වුණත් මේ copy paste කරලා create කරගන්න පුළුවන්. මොකද අපි මේ වීඩියෝ සීරීස් එකේ ඔයාලට e-book එක directly release කරන්නේ නැත්තේ ඔයාලට මේ දේ note down කරගත්තට පස්සේ ඔයාලගේ mind එකට මේක mind එකේ store probability එක වැඩි ඔයාලම note එකක් create කරගත්තම ඊට අමතරව අපි special offer එකක් දීලා තියෙනවා students ලාට. මොකද අපේ ප්‍රීමියම් සර්විස් එකක් තියෙනවා WhatsApp support service එක ඉන්ඩිවිජුවලි ඕනම ස්ටුඩන්ට් කෙනෙකුට ඇක්ටිව් කරගන්න පුළුවන්. හැබැයි අපේ සර්විස් එක ප්‍රොවයිඩ් කරන කැම්පසස් වලට government ඒත් එක්කම private sector operated campus වල ස්ටුඩන්ට්ස් ලාට අපේ ක්‍රියේට් කරලා තියෙන official group එක through මොනවා හරි doubt එකක් ආවොත් මේ lesson සම්බන්ධව group එක through solve කරගන්න පුළුවන්. අපි පුළුවන් තරම් ඉක්මනට ඒ questions වලට reply එකක් දෙනවා. එතකොට තව අමතර වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න ඕන. ඒකත් අපි පුළුවන් තරම් ඉක්මනට ඔයාලට රිලීස් කරනවා. හරි එතන මේ ලින්ක් එක ටච් එකේ තියාගන්න TangalleZone.com/education කියන එක. එතන මෙතනින් ගිහලා ඔයාලට පුළුවන් අලුත්ම lessons access කරන්න. එතකොට මේ lesson එක මේ note එකත් එක්කම ඔයාලට වීඩියෝ එක රිෆ්‍රෙෂ් කරන්න පුළුවන්. හරි මෙතනදී මම මේ Java Programming Introduction කියන එකයි C# Programming Introduction කියන එකයි දෙකම open කරගන්නම්. මොකද ඔයාලට මේක comparatively පැහැදිලි කරොත් ඔයාලගේ first semester එකේ ඉගෙන ගනිපු C# කියන knowledge එකත් එක්ක Java කියන එක comparatively ඉගෙන ගන්න පුළුවන්. මොකද programming කියන එක ගත්තොත් ඒකෙදී by heart කරන්න නෙමෙයි තියෙන්නේ concept ඉගෙනගෙන ඒ concept එක follow කරලා අපිට ඕන දේ create කරන්න. ඒ කියන්නේ අපිට ඕනේ problem එක solve කරගන්න computer එක through අපිට ඕනි software එකේ නැත්නම් application එක create කරන්න concept එක දන්නවනේ අපිට easily දේවල් කරගන්න පුළුවන්. ඒකට මේ දෙක මම comparatively ඔයාලට කියලා දෙන්නම්. හරි. අපි C# කියන එක ගත්තොත් C# එකේ අපි ඉගෙන ගත්ත first year එකේදී මේක general purpose language එකක් ඒත් එකම object oriented කියලාත් ඉගෙන ගත්තා. object oriented කියන්නේ මොකක්ද කියන එක software development subject එකේදී මම ඔයාලට තව ටිකක් explain කරන්නම්. මොනවා හරි doubt එකක් තියෙනවා නම් contact කරලා අපි ඒක solve කරගන්න පුළුවන්. ඒතර මෙතන අපි C# program එක ගත්තොත් මෙතන ඔයාලට මතකයි C# එකේ අපි මෙන්න මේ program එක run කරා. class එක program කියන class එක නම් program ඊට පස්සේ static void main කියලා තියෙනවා main method එක program එකේ ඉස්සරහම run වෙන මේ main method එක වෙන මොනවා හරි method මේක include කරලා තියෙනවා නම් ඒක main method එක ඇතුළට call කරලා තියෙන්න ඕනේ. එතකොට තමයි මේ main method එක through මේ program එක run වෙන්නේ. මේක ඔයාලට මතක ඇති first year එකේදී මම break point එකක් දාලා පෙන්නුවා කොහොමද program එක run වෙන්නේ කියන එක. අමතක නම් ඔයාලට අපිව contact කරලා solve කරගන්න පුළුවන් මේ doubts. එතකොට මේකේ main method එක ඇතුලේ මේ විදිහට එක ෆන්ක්ෂන් එකක් තියෙනවා console write line කියලා. එතකොට මේකෙන් කරන්නේ hello world කියන එක display කරන එක. එතන මේකේ class එකේ නම තමයි
ප්‍රෝග්‍රම් කියන එක. එතකොට මේ name space එක තමයි hello world කියන එක. ඇත්තටම ගත්තොත් name space එක කියන්නේ class ගොඩක එකතුවක්. අපි දන්නවා object oriented programming වල classes කිහිපයක් තියෙන්න පුළුවන්. ඒක object based යන නිසා classes කිහිපයක් තියෙන්න පුළුවන්. එතකොට ඒක මේ page එකේ තියෙන්න පුළුවන්. නැත්නම් classes අපිට වෙන page එකක වෙන file එකක් විදිහට save කරලා මේකට main file එකට include කරගන්නත් පුළුවන්. එතකොට මේකෙදි මේ classes වල එකතුවක් තමයි name space එක කියන්නේ. example එකක් විදිහට ගත්තොත් ඔයාලගේ ATA campus එක ගත්තොත් ඒකේ English section එක commonly තියෙන section තුන ගත්තොත් හැම location එකකම වගේ location 19 වගේ ගත්තොත් English එක IT එක accountancy වගේ ගත්තොත් එතකොට මේ class එක අපිට ගන්න පුළුවන් program කියන එක IT English accountancy තුන එකක් විදියට. ඒතර අදාළ ATI branch එක ගන්න පුළුවන්. අපි ගත්තොත් Candy කියලා ගත්තොත් එහෙම නැත්නම් රත්නපුර Tangle කියලා ගත්තොත් මේ විදියට අපිට ගන්න පුළුවන්. ඒක ATI එක වගේ. මේ එතකොට classes ටික අපිට include කරන්න පුළුවන්. හැබැයි මෙතන තියෙන්නේ එක class එකක් මේක ඇතුලේ create කරලා තියෙන්නේ. ඒතර මේ open කරපු curly bracket ටික මෙතන curly braces ටික close කරලා තියෙනවා. මෙතන class එකේ curly brace එක මෙතන මේක close කරලා තියෙනවා. මෙතන තියෙන මේ main method එක ඇතුලේ තියෙන මේ console right line කියන එක. එතකොට මෙතනදී ඒක close කරලා තියෙනවා. මෙතන namespace එකේ curly brace එක. එතකොට මේක තමයි simple C# program එකක් කියලා ඔයාලා display කරන්න. ඒකම බලමු Java වලින් කොහොමද කරන්නේ කියලා. ඒකට Java කියන්නේ මොකක්ද කියන එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒක මම ඊළඟට explain කරන්නම්. අර මේක compare කරලා එතකොට ඔයාලට Java ගැන idea එකක් ගන්න පුළුවන්. මෙතන බලන්න. මේ C# program එකේ ගත්තොත් console right line වගේ මෙතන තියෙනවා system out print ln කියලා. එතකොට මෙතන තියෙන මේ console right line වලට මේක තියෙන්නේ system out print ln කියලා. එතකොට මේකෙන් කියන්නේ මේකට අපි සාමාන්‍යයෙන් programming වලදී කියනවා s out එකක් කියලා. system out කියන්නේ මේකේ මොනවා හරි output එකක් ගන්නවා ඊළඟට print line කියලා ගන්න පුළුවන්. print ln දැම්මට පස්සේ මේක line break එකත් එක්ක අපිට hello world කියලා print කරගන්න පුළුවන්. C# වලදී වගේම ආයිත් අපි compare කරලා බලුවොත් ඔයාලට මෙතෙන්දී බලා ගන්න පුළුවන්. C# වලදී වගේම මෙතෙන්දිත් main method එකක් තියෙනවා. මේකෙත් public static void main කියලා main method එක මෙතන include කරලා තියෙනවා. ඊළඟට මේකේ class එක තමයි program කියන එක. Java එකේ මම අරගෙන තියෙන්නේ public class main කියලා නම් තියෙන class එකේ නම. එතකොට මෙතන අපි class එක program කියලා ගත්තා වගේ මෙතන main කියලා අපි අරගෙන තියෙන්නේ. එතකොට Java වලදී especially මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලා Java වල file එක save කරන name එකයි class එකේ name එකයි main class එකේ public main class එකේ name එකයි සමාන වෙන්න ඕනේ. නැත්නම් ඒක compile කරද්දී issues එන්න පුළුවන්. C# වල එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒක අපි introduction එකෙත් include කරලා තියෙනවා. එතකොට මේකෙදි මේක තමයි ඔයාලට පළවෙනි Java ගැන introduce කරලා දෙන්න තියෙන එක. එතකොට ඔයාලට මතකයි ඔයාලා C# ඉගෙන ගත්තේ C# ඉගෙන ගනිද්දී අපි use කරපු develop කරන්න use කරපු software එක තමයි Visual Studio කියන application එක. එතකොට ඒ වෙනුවට ඔයාලට තියෙන IDLE එක Java ඉගෙන ගන්න ඔයාලට use කරන්න පුළුවන්. මෙන්න මේ Apache NetBeans කියන එක මේක Oracle product එකක්, free open source එකක්. Microsoft එකේ C# වගේම අපිට C# ඉගෙන ගන්න අපි use කරපු Visual Studio වගේම use කරන්න පුළුවන්. එතකොට Visual Studio එක අපි pay කරලා buy කරන්න ඕන එකක්. හැබැයි අපිට මෙතනදී මේක Visual NetBeans කියන එක ගත්තොත් Oracle website එකට ගිහලා download කරගන්න පුළුවන්. එතකොට මෙතන මම install කරලා තියෙන්නේ 15th version එක NetBeans වල. NetBeans 15 install කරන්න නම් JDK Java Development Kit package එක 11 වලට වඩා අප්ඩේට් එකක් තියෙන්න ඕනේ. ඒක ඔයාලට වෙබ්සයිට් එකෙන් බලා ගන්න පුළුවන් requirements මොනවද කියන එක. ඔයාලා NetBeans 17 වගේ use කරනවා නම් updated version එක මේ වෙනකොට තියෙන updated version එක use කරනවා නම් ඔයාලට පුළුවන් ඒ අදාළ JDK kit එක install කරගන්න. මොකද ඔයාලා එක Visual application නම් ගත්ත Visual Studio නම් ගත්තත් ඒක ඔයාලට normally install කරලා use කරන්න පුළුවන්. ඒකට automatically download වෙනවා. ඒ තියෙන C# C++ builders ඒ වගේ දේවල්. මේකෙදි Java වලට ඔයාලා NetBeans install කරද්දී ඉස්සරහම JDK install කරලා ඔයාලගේ PC එකේ ඊට පස්සේ තමයි Apache NetBeans install කරන්න ඕනේ. නැත්නම් ඔයාලට ඒක install කරන්න කියලා message එකක් display වෙයි. ඒත් එකම ඔයාලා මේ NetBeans download කරද්දී exe file එක download කරගන්න. Windows වල නම් ඔයාලා use කරන්නේ exe file එක direct download කරන්න. මොකද zip file එක download කරගත්තොත් එනම ඔයාලට environment variables add කරන්න වෙනවා ගොඩක් වෙලාවට. හැබැයි exe file එක run කරොත් JDK install කරලා නම් තියෙන්නේ. normally ඔයාලට වෙනම environment variable edit කරන්න නැතුව අපි lecture එකේදී discuss කරා වගේ
NetBeans එක through මේ program run කරලා බලන්න පුළුවන්. එතකොට ඔයාලා NetBeans එකේ මේ program project එකක් open කරගෙන මේ program එක type කරලා run කරොත් hello world කියන එක බලා ගන්න පුළුවන්. මේ output එක විදියට hello world කියන එක display කරගන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට පළවෙනි එකේදී මම වැඩි තියර කොටස් කියලා දෙන්න යන්නේ නැහැ. වීඩියෝ එක boring වගේ වෙන්න පුළුවන් නිසා. එතකොට Java කියන්නේ Java use කරන්නේ ඇයි ඊට පස්සේ Java කියන්නේ මොකක්ද කියන එක මේකේ mention කරලා තියෙනවා මේ note එකේ. මේ හැම දෙයක්ම ඔයාලට refer කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට මේකේ font size එක වැඩි කරගන්න ඕනේ. මේක ඔයාලට mobile optimization විදියට අපි මේ website එක create කරලා තියෙන්නේ. එතකොට ඔයාලට මේක ස්මාර්ට්ෆෝන් එකෙන් බලනවා නම් අදාළ විදියට ඔයාලට ඔප්ටිමයිස් කරලා හරියට ලස්සනට බලන්න පුළුවන් මේ හැම note එකක්ම. ඒත් එක්කම ඔයාලා PC එකෙන් බලනවා නම් මේ ෆොන්ට් එකේ size එක මදි වගේ නම් ඔයාලට පුළුවන් මේක zoom කරගන්න. ඔයාලට කරන්න තියෙන්නේ Firefox ඒත් එක්කම For international live support, Firefox ඒත් contact එක්කම us Chrome browser එක use කරනවා නම් keyboard එකේ control එකත් එක්ක 177770000. ඔයාලට පුළුවන් Email plus mark press sam@rainbowenglish.uk. කරලා keyboard එකේ control key එකත් එක්ක ඔයාලට මේක zoom කරලා බලන්න ඕන නම් keyboard එකේ control key එකත් එක්ක plus mark එක press කරලා මේක zoom කරගන්න පුළුවන්. ඒත් එක්කම ආයිත් මේක තිබුණු level එකට ගන්න ඕන නම් keyboard එකේ control එකත් එක්ක minus mark එක click කරලා size එක අඩු කරගන්න පුළුවන්. හරි. මෙතනින් මේක දැන් 110% වලට zoom වෙලා තියෙන. ඒ විදිහට ඔයාලට size එක change කරගන්න පුළුවන්. මෙතන ඔයාලට පුළුවන් size එක display size එක අඩු වැඩි කරගන්න. එතකොට ඔයාලට clearly මේක note down කරගන්න පුළුවන්. වැඩි හොඳ මේ දේවල් ඔයාලට handwriting note එකකින් note down කරගන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක word වගේ මේ දේවල් copy කරලා ඔයාලගේම word document එකක් create කරගන්න පුළුවන් PDF එකක් විදිහට. එතකොට ඒක ඔයාලට prefer කරන්න පුළුවන්. එතකොට මේ දේවල් ඔයාලට type කරලා බලන්න පුළුවන්. හැබැයි special මතක තියාගන්න මේ දේවල් ඔයාලා නිකන් note down කරගන්නවට වඩා අදාළ IDLE එක install කරගෙන හැම දෙයක්ම try කරලා බලන්න. මොකද එතකොට තමයි ඔයාලගේ තියෙන doubt solve කරගන්න පුළුවන්. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ සර්විස් එක දැන් අපි සර්විස් ප්‍රොවයිඩ් කරන යුනිවර්සිටිස් වල ස්ටුඩන්ට්ස් ලාට පුළුවන් ඔෆිෂියල් WhatsApp group එක යූස් කරලා ඔයාලගේ questions solve කරගන්න. මොකද අපේ goal එක තමයි හැමෝටම first attempt එකෙන්ම ඒ plus result එකක් අරන් දෙන්න උපරිම try එකක් දෙන එක. ඒකට guide කරන එක. එතකොට ඔයාලගේ අදාළ academic ඒක ඇතුළත repeat මොකුත් නැතුව ඒකම අඩු result වලට යන්නේ නැතුව හොඳ GPA එකකුත් එක්ක හොඳ result එකක් අරගෙන අඩු මේජ් එකෙන් ඔයාලට හොඳ ජොබ් එකකට යන්න. එහෙම නැත්නම් ඔයාලගේ ඩිග්‍රී ටොප් අප් කරලා මාස්ටර් ඩිග්‍රී එකකට යන්න. එහෙම නැත්නම් ඔයාලගේ ප්‍රොෆෙසර් කෙනෙක් වගේ වෙන ටාගට් එකක් තියෙනවා නම් PhD එකට යන්න. ඒ දේවල් ඔයාලට අඩු මේජ් එකකින් කම්ප්ලීට් කරගත්තොත් ඔයාලගේ ඒජ් එක වැඩි වෙනත් එක්කම එක්ස්පීරියන්ස් වැඩි කරගෙන හොඳ ලෙවල් එකකට එන්න පුළුවන්. සැලරි එකකට එන්න පුළුවන්. ඒත් එක්ක හොඳ පර්ෆෙක්ට් ලෙවල් එකකට එන්න පුළුවන්. අන්නේ ගෝල් එකට තමයි මේ හැම දෙයක්ම ගයිඩ් කරන්නේ. හොඳම ක්වොලිටි අපි ලෝකල් විතරක් නෙවෙයි මේ වෙනකොට ඉන්ටර්නැෂනල් අපේ සර්විස් ප්‍රොවයිඩ් කරනවා. ගොඩක් යුනිවර්සිටිස් වලට ඒත් එක්කම ගොඩක් online platforms වලට අපි අපේ lectures provide කරනවා මේ වෙනකොට international language එකකින්. ඒකට ගොඩක් students ලාගේ request එකක් තිබුණ නිසා තමයි මේක මේ mix medium එකෙන් ඔයාලට අරගෙන ඉන්නේ හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදිහට. ඒත් එක්කම ඔයාලට fully english medium videos බලන්න ඕන නම් අපි Sam Rainbow කියන official channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒකත් අපි මේ වෙනකොට launch කරලා තියෙන්නේ. මේක ඔයාලට native language එකෙන් තේරුම් ගන්න ඕන නම් මේ video series එක follow කරන්නත් පුළුවන්. ඒත් එක්කම ඔයාලගේ internal groups තියෙනවා නම් මේ videos අපි social media වල share කරන videos ඔයාලගේ අනිත් යාළුවන්ටත් බලා ගන්න share කරන්න පුළුවන්. හරි. මේකේ මොනවා හරි doubts තියෙනවා නම් ඔයාලා පුළුවන් solve කරගන්න. ඒත් එක්කම අපි online competition එක අපේ B competition එකේ වගේ මේ lesson එකට දාලා අපි questions අහනේවටත් ඔයාලට පුළුවන් උත්තර දීලා කවුද මොන campus එකේද talented මේ ඉක්මනට උත්තර දෙන්න පුළුවන් students ලා ඉන්නේ කියන එක check කරගන්න පුළුවන්. මේක refer කරලා බලන්න. TangalleZone.com/education කියන link එකට ගියාම ඔයාලට පුළුවන් අපේ articles හැම එකක්ම read කරන්න. මොනවා හරි doubt එකක් තියෙනවා අපේ group එකේ use කරන්නත් පුළුවන්. ඔයාලට මේක English medium version එක ඕන නම් මෙතන මම video එකක් කරලා තියෙනවා full English medium එක. ඒ video එක refer කරලා ඔයාලට බලන්නත් පුළුවන්. හරි අපි නම් Java වල ඉතුරු ටික ඊළඟ video එකෙන් කතා කරමු. මොනවා හරි doubt එකක් තියෙනවා නම් official group එක use කරලා ඒක solve කරගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට පහවනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ඒත් එක්කම ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කියලා wish කරනවා. Thank you very much.